කැමරා කහයි නේද? පංකාදු පහයි. මර්ලිස්නේ මේ මාළු, දකුණේ මාළු මේ. මේකත් මරු. වයිකිකි සන්සෙට්. ආ මල්ලි කොහමද? දැන් මල්ලිත් කන්නේ බර්ලිස් එකෙන්ද? දැන් පිස්සු දනි. හුඟ කාලෙක ඉඳන් මං කන්නේ බර්ලිස් එකෙන් තමයි. හරි. මල්ලිලා ඉතින් දැන් අපිත් එක්ක නෑනේ. අපිත් එක්ක කන්නේ එහෙම නෑ. එයාලා ඉතින් ආශ්‍රය කරන්නේ මෝදිලා, ජර්මනියේ චාන්සලර්, වියට්නාම් ප්‍රෙසිඩන්ට්, චීනේ ප්‍රෙසිඩන්ට් සි ජින්පින්, ඒ වගේ ලොකු අයනේ. මෝදි මෙහෙ ආපු වෙලාවේ අපි එයාට කෑම අරන් දුන්නෙත් බර්ලිස් එක. මෑන් ආයෙත් එනවා කිව්වා. ඒ ආපුවහම බර්ලිස් එකට එක්ක යන්න කියලා කිව්වා. කොහොමද ඒක? කොහොමද? මට දෙන්න කෝන් ඩොග් 4 pieces combo එකක්. දාලා දෙන්න නිකන් ලොවෙත් නැති වෙන රහට. හරි. මේකට අපි කියන්නේ hot and spicy corn dog. Hot and spicy corn dog. මේකේ විශේෂත්වය තමයි මෙන්න මේ කූර තියෙන එක. You can see this මේ කූර. මේක හින්දා අපිට ලේසි මේ කන්ට මුලින්ම නිකන් කන්ට ඕනි මෙන්න මෙහෙම. ඊට පස්සේ ටික ටික මේ කූර මෙහාට මෙහෙම අදිනවා. මෙහෙන් කනවා මෙහෙන් අදිනවා. වෙන තැන් වල නම් තියෙන්නේ කූරත් එක්කම කටේ දාගන්න වෙනවා. හැබැයි මේක එහෙම නෑ. ටෝක්. යන්න ටටා. මං මේ නිකමට අහන්නේ. අපිට බැයිද අයියේ මෝදි ලොක්කව මෙහෙ එක්ක ඇවිල්ලා සැපක් දීලා බලය අල්ලන්න සපෝට් එකක් ගන්න. පුළුවන් මල්ලි. මල්ලි නම් ඉතින් මේ ඊයේ පෙරේද කොළඹ මහනගර සභාවෙත් බලය ඇල්ලුවනේ. අපි දැක්කේ. මේ විහිළු නෙමෙයි. මං නම් කියන්නේ අපිත් මෝදි ලොක්කව මෙහෙට ගෙන්න ගන්න බලමු. සැපක් දීලා යවමු. නේද? පුළුවන් ඉන්නකෝ මං ගන්නම් කෝල් එක. හෙලෝ මචං, how are you? Modi මචං, hello Modi මචං, how are you? Can you listen to? Hello, can you listen me මචං? Hi. Hello, hello, कैसे हो आप? हिंदी में बोलो. අයියට හින්දි තේරෙන්නේ නෑනේ. මම ඉතින් ලැන්ග්වේජ් එක්ස්පර්ට් නේ. මට ඕන ලැන්ග්වේජ් එකක් පුළුවන්. ඕක දෙන්න මෙහාට. මම මල්ලි ගන්නට. हाय, मेरे अपने बना दे। अभी अलविदा ना कहना। मनमोहन सिंह है, अब्दुल कलाम है। अरिगातो गोसाइमासु। क्या तुम पागल हो? पार्ली सभा से बादिया है। कुछ और मत इस्तेमाल करो। बाली सभा से बादिया है। Police, police. අයියේ වෙන ඒවා එපාලු. බර්ලිස් විතරමලු ඕනේ. මේ කියන්නේ. හරි හරි එහෙනම් ඉතින් බර්ලිස් එකෙන් දෙන්නම් කියන්නේ. එන්න කියන්න. අපනේ බර්ලිස් මෙරේ ආශිකී ඒක් විලන්. බර්ලිස් එකෙන්ම දෙන්නම්. එන්න. कौन डॉग चाहिए? मेरा मोदी ही कौन डॉग चाहिए? කෝන් ඩොග්ස් ඕනේ තරම් දෙන්නම් කියන්න, එන්න කියන්න. අපි ඒවා දෙන්නම් අරගෙන බර්ලිස් එකෙන් නැද්ද? ඈ..